नैली घट ले वीडियो क्वालिटी अडू है मत पादी ना कबूल है आई क्या रखो ना रे අනිවාර්යෙන්ම මේ ගම්මුලාගේ ගෙදෙට්ට ඔක්කොම එකතු වෙනවා. එහෙමද? ඔව්. හරි එකතු වුණාම එතෙන්දි සාකච්ඡා කරනවා. එක්කෙනෙක් මේ අඩි 6 කොල්ලෙන් මෙහෙට 6යි මෙහෙට 6යි හරි හතරක් කොටලා පවුලක් අඟල් 4ක් අයින් කරන්න ඕනේ. බස්. මඩ. පස්. ඒ කියන්නේ වතුර එන පැත්තේ. එතකොට පවුල් 100ක් හිටියොත් ඒවා කොටස් 100ක් අයින් වෙනවා. ඒ අවුරුද්දට ආපු රොම්මඩ ටිකයි වැඩි ටිකයි ඉවත් වෙනවා. ඉවත් වෙනවා. හරි. ඒක මේ වියදම් කිල්ලක් නෑ ගොවියා කරන්න ඕනේ. හරි එහෙම තිබිලා තියෙනවා. ඉතින් පවුලේ ඔක්කොම ගියාම වැඩි ලස්සනට කරනවා. ඒතර වතුර ඔක්කොම කොහෙන් හරි බ්ලොක් කරනවා. නෑ ඉතින් වතුර මේ කාලෙට දැන් වතුර නෑනේ වතුර විතර වල ගත්තට පස්සේ නියම් කාලෙක තියෙනවානේ. ඔව් ඔව්. එහෙම දෙන්න දෙන්න දැන් මොනවද ඒ පැතිකඩවල් නෑ දැන් සල්ලි හොයා ගන්නවා. ඔව් නේ. බනවනවා ඉකම්ම දැන් ගන්නවා ඉතකසා දැම්මලු. ඉතකසා දැම්මට පස්සේ දැන් ඉතල වගේ තමයි දැන් මේ හොඳ නමක් තියන්න හොඳ නෑනේ මේක. ඊට පස්සේ හොරෙන් කරපින්ද හොර කියලා ලේ වලින් බොර වුණින්ද බොර කියලා හොර කියලා තමයි තිබ්බ කියලා. ඇත්ත නමක් නේ හොර බොර කියන්නේ. ඔව් නේ. ඇත්ත නමක් නේ. නැත්නම් අය කැල නීතිත්ව කියලා තියන්න බැරි තියෙන්නේ ඒ වගේ එහෙම හොඳ නම නෙමෙයිනේ. ඇත්ත නමක් තිබ්බලා පහස වෙන්නේ. මොකද හොරෙන් කරපු නිසා හොර. ඔව්. ලේ වලින් බොර වුණු හින්දා හොර බොර කියලා තිබ්බා. අය කියන්නේ මේ බුලතම මේකෙන් මැරුවද? එහෙනම් මරලා හිත කතා දාලා තියෙනවා දාන්නනේ. අනකරපා හිතන්නේ රජුරු. ඒක මරලා හිත කතා දාපුවා වැවට ගෙනිලා කිව්වලකොට යනික වෙනවනේ. එහෙම තිබිලා තියෙන ජගාලේ. ඊට පස්සේ මරලා දැම්මා. ඉතින් ඒ මරලා දැම්මට පස්සේ ඉතින් අර අපිට උදාහරණයක් වශයෙන් හිතන්න තියෙන්නේ පොන්සේක මහත්තයයි මහින්ද මහත්තයයි යුද්ධ කරලා. මහින්ද මහත්තයා විතරම පිට වටව ගත්තානේ. පොන්සේක හිටියේ නැත්තන්නේ නියුනේ. ඒ වගේ ඉතින් මේක මෙහෙම දීලා නෑ ඉතින්. ඔච්චර කරලා තියෙනවා. ඊට පස්සේ කොහමද?
පස්සේ ලියලා නොදුන්න හින්දා බුලත හදපු සොරබර වැව කියලා නොදුන්නේ. දුටුගම් නොහදම අයංගනේ චෛත්‍ය. ඒක දුටු ප්‍රසස් කරන එක. ඉස්ත්‍රිය දිවලදී අසුරියම් බව දුරු ප්‍රසස් කරන එක තමයි. එතකොට ඕන කෙනෙක් එන්නේ බුලත හදපු සොරබර. නමුත් බුලතගේ රූපයක්වත් විස්තරයක්වත් කිසිම දෙයක් මේක තියෙනවද කියලා බලන්න. නමුත් නම පටබැඳිච්ච ගැලවෙන්නේ නැහැ. එදා බැරි වෙලා හරි දීලා තිබ්බා දුටුගම් නජුරු හදපු සොරබර. පොඩි වීඩියෝ එකක් දාගත්තා. දාගන්න. බව කියලා තියනවා. ආලේ පිළිසල මාලා ගාලේ. නෑ බං. මයිලෝඩිකා මේක රෝහුනේ. රෝහුව මොහේ ලටි දෙකක් විතර දිග ඇතිනේ. ගාමාරක් දෙකක් විතර. ඕනේ. ලටි දෙකක් පුරේ. එක්කෝ ගාව මාරුනේ. අපි ගාව තියෙන සමන් කෑල්ල. එතනත් එකෙක් ඉන්නේ. ගෙද්දේ. ඔක අතේ ආවත් බඩුම තමයි. එහෙමද? උඩ මොකද කියන්නේ? උංගද? කම්පොට. එන්නගත් දේනලි පට්ට. වතුරට දාලා අපි නාද්දි අල්ලයිද? නාද්දි අවුල නැති. එහෙමද? ඊළඟට මැරෙනවද ඉතින් මුංග ගා? කට්ට කැඩුවද නම් මැරෙන්නේ නැහැ. මේ කට්ට තමයි බස්සන්නේ. නැත්නම් ගහන්න මෙන්න මේ කට්ට පිට දෙන්න පුළුවන්. කාට අන්න ගන්න එපා. දැන් ඉතින් උගෙන් බයක් නැහැ. මුන් කනවනේ. මොකක්ද තමයි. එයා. සමහරක් කන්නේ නැහැ. උගේ විසාරි. මේ බලන් හිටියේ දැලගොඩ කෙනෙක්. නේද කොහෙද? අපි දීගමු. මෙයා ගැලණියෝ. Anik පැත්තට ගන්න. Pedapam puta mayama pedapam. දාන්න බෑ. එහෙම යට ගන්න ඕනේ.
දාලා ඉඳලා ගන්න. අපි හරි පැත්තට නෑනේ. සොරබොර බවේ කැම්ප් ෆයර් එකක් කරන්න රැස්සලා ඉන්න ගමන් අපි ඉන්නේ. එහා පැත්තෙන් ඉන්නවා අපේ ඩිලාන්. දැන් අපි ඉන්නේ බෝට්ටුවක. ඔයාලන්ට බලන්න පුළුවන් මේ වැව එහෙම තියෙනවා ඒ පැත්තේ. පේන්නේ නැතුව. රයිට්. මිස්ටර් ඉක්ව ඩයස් අය තමයි අපිට උදව් කරන්නේ වැඩියට. කැම්ප් ෆයර් එකක් එම ගහලා. මෙතන උයාගෙන කන්න තමයි ලෑස්ති. ඉතින් අපි පසුවට විස්තර හරියටම කියන්නම් දැන් රෑබෝ වෙලා. ලස්සන රාත්‍රියක් තමයි ගත කරන්න යන්නේ. ඔය මයංගන චෛත්‍යයේදී සද්ද ඇහෙන්නේ නෑ. එහෙනම් කොහෙද සාදු සාදු කියලා කියන්නේ? සොරබොර පන්සල. ඕනේ. සොරබොර පන්සල කොහේ හරි තියෙන්නේ? ප්‍රසිද්ධ නෑ. නිකන් සාමාන්‍ය පන්සල. ඔව්. Roma. මේවා මේ ඇති කරපු කට්ටියනේ. එලිට ගන්න නිසල වෙලා හද නොසැලේ හසර ආදර රතාදර යුගෙන් නොබේ සසලව යයි සිත මැලවුණු ඔබේ වත දෝබමි කඳුලැන් මගේ ඔබ නැතිදා මේ ලෝකේ තනිවේ මා දැවෙන සිතින් නැසිය මිතුරන් ඒ හැම හමුවේ සමුගෙන යන අවසන් ගමනේ නිහඬමුවින් මා කෙපෙම්වතියේ උලන්නද මේ දුක කෙලෙසෙන් නිසල වෙලා හද තල්නා ලෝක තනි වෙලා ඔබ හඬයි කරන චෝදනා මොනවදෝ කියා නොම හැඟෙයි නැගෙන වේදනා තුරුණු මා සිතේ අපමණයි අචල ආදරේ බැඳුණු ඔබ කෙරේ ලේසමයි. සුබ උදෑසනක්. ට්‍රැවල් ලයික් ලලාන් මේ කළුවරේම දැන් උදේ වෙලාව පාන්දර 5:35යි. ඉර
උදා වෙනකන් තමයි බලාගෙන ඉන්නේ සොරබොර වැවට වෙලා. වතුර පාර තාම ඉර උදා වෙලා නැහැ. මයංගනේද බලාගෙන ඉන්නවා ඉර උදා වෙනකන් සන්රයිස් වෙනකන් බලාගෙන ඉන්නවා. එහෙමද? හොඳයි ට්‍රැවල් ලයික් ලලාන සොරබොර වැවෙන් සමුගන්න තමයි යන්නේ. ඊට පස්සේ මේ මේ කුඩාරම මෙතන දැන් හරක් පට්ටියකුත් ඇවිල්ලා තියෙනවා. එතන මේ තමයි අපේ පරිසරය. මේ තියෙන්නේ සොරබොර වැව, සොරබොර වැවෙන් නාලා. ඉතින් සමු ගන්නවා මෙතනින්. සමු අරගෙන ට්‍රැවල් ඩිලාන් එක අපි එහෙනම් අද දවසේදී අපේ තෙදින සංචාරය අවසන් කරන්න තමයි මෙන්න මේ විදිහට උත්සාහ කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ සොරබොර වැවේ නයිට් කැම්පින් එකක් කරනවා නම් මේ ඩයස් අයව සම්බන්ධ කරගන්න පුළුවන් ආකාරය මම ඔයගොල්ලන්ට විස්තර සපයන්න. ඉතින් ඇවිල්ලා පරිසරයට හානියක් නොකර එහෙනම් නැවත හමු වෙමු. මම ට්‍රැවල් ලයික් වැවිලා පියුරුව කුසෝ තිබුණා කියන්නේ
පැය කිලෝමීටර් 10ට වඩා යනවා. 20ක් වගේ.